ඔන්න ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද ගෙදරදීම රසට චිකන් ස්ටොක් එකක් එහෙම නැත්නම් අපි කියනවා චිකන් බ්‍රොත් එකක් කියලා කොහොමද රසට හදාගන්නේ කියලා. ඉතින් ඒකට මුලින්ම ඔයාලට පුළුවන් මේ විදිහට සුදු ලූණු, ගම්මිරිස් එකතු කරලා පේස්ට් එකක් හදාගන්න. සුදු ලූණු බික් 5-6කට ගම්මිරිස් තේ හැන්දක් වගේ එකතු කරගත්තා නම් ඇති. ඊට පස්සේ කරන්නේ මේ විදිහට භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි එකක් එකතු කරලා අපි අර තලාගත්ත පේස්ට් එක මේකට එකතු කරලා හොඳින් සුවඳ එනකල් ටෙම්පරාදු කරගන්න ඕන මද ගින්නේ. ඉතින් ඇත්තටම කියන්න ඕන මේ වගේ චිකන් ස්ටොක් එකක් අපි හදා ගන්නවා නම් ගෙදරදිම අපිට අවශ්‍ය වෙන්නේ නැහැ කඩෙන් ගෙනල්ලා කෘත්‍රිම රසකාරක එකතු කරන්න අපි හදන බත් එක්කට හරි නූඩල්ස් එක්කට හරි මොනාට හරි. ඉතින් මේ දවස්වල ගොඩක් අපි අපේ සෞඛ්‍ය ගැන හිතන්න ඕන. ඉතින් ඒ හින්දා කවදාවත් කඩෙන් ගෙනල්ලා කෘත්‍රිම රසකාරක නම් ඔයාලගේ කෑම රස ගන්නන්න කියලා එකතු කරන්න එපා. හරි දැන් ඊළඟට මම කරේ ඉඟුරු පෙති 4ක් විතර එකතු කරගත්තා මේ ටෙම්පරාදුවකටම. ඒත් එක්කම ලූණු කොළ ඔයාලට පුළුවන් ගස් 4ක් විතර එකතු කරගන්න. දැන් මම මෙතන චිකන් ග්‍රෑම් 250ක් විතර එකතු කරගන්නවා. ඒත් එක්කම වතුර කෝප 2ක් මේක වැහෙන ප්‍රමාණයට වගේ වෙනකල් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳින් කලවම් කරගෙන මද ගින්නේ මේක හොඳට තඹ ගන්න ඕන. ඉතින් තව ටිකක් රස ගන්නවන්න මේකට ලුණු කුඩු ටිකක් එකතු කරගන්න පුළුවන් ඔයාලට. කොයිම වෙලාවකවත් පියනෙන් වහන්න එපා මේක හොඳට නටන්න දෙන්න. ටික වෙලාවක් යනකොට ඔයාලට තේරෙයි චිකන් වල පාට වෙනස් වෙගෙන තැම්බිලා වගේ ගතියක් එනවා. ඒ වුණාට ස්ටොක් එක රස වෙන්න නම් මේක ටිකක් වෙලා තියාගන්න ඕනේ. ඉතින් ඒකට විනාඩි 15ක් 20ක් විතර මේක හොඳට නටන්න දෙන්න. ගොඩක් වෙලා තියාගත්තා කියලා රසෙහි කිසිම වෙනසක් වෙන්නේ රස වැඩි වෙන එක විතරයි වෙන්නේ. ඉතින් පුළුවන් තරම් වෙලාවක් මේක තියාගන්න පුළුවන් නම් ඔයාලට හොඳ රස චිකන් ස්ටොක් එකක් හදාගන්න පුළුවන්. ඔන්න ඉතින් විනාඩි 15කට 20කට විතර පස්සේ මේ විදිහට හොඳට චිකන් ටික තැම්බිලා හොඳ සුවඳක් මේ වෙලාවෙදී ඔයාලට එනවා. එහෙනම් දැන් අපි අපේ චිකන් ස්ටොක් එක පෙරාගමු. පෙරාගෙන අනවශ්‍ය දේවල් ටික ඉවත් කරගමු. ඉතින් මේ චිකන් ටික ඉවත් කරන්න එපා. මේක ඔයාලට මොනවා හරි කෑමක් හදන වෙලාවකට සෑන්ඩ්විච් එකක් එහෙම නැත්නම් චිකන් රෝස්ට් කරනවා නම් වගේ මේ ටික පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වගේ චිකන් ස්ටොක් එකක් ඔයාලත් ගෙදරදී හදලා ඔයාලා හදන ඕනෑම බත් එක්කට එකතු කරලා රස බලන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකක් අරන් මම ඉදිරියේදීත් එන්නම්. මතක ඇතුව මගේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.